හායි යාළුවනේ. ඉතින් ඔන්න අපි නිවාඩු දවසේ පොඩි ගමනක් යන්න තමයි හිතාගෙන හිතුවේ. උදේම ලෑස්ති වෙලා ඉතින් යන්නම් කියලා තමයි බැලුවේ. මේ අපි යන්නේ වත්තේගම ටවුන් එකෙන් චුට්ටක් ඇතුළට තියෙන රාසැල්ල කියන දිය ඇල්ල බලන්න තමයි යන්නේ. දැන් අපි එතෙන්ට ඇවිල්ලා ඉන්නේ. ගොඩාක්ම ළඟයි දැන් එතෙන්ට. ඔන්න ඔය ඉස්සරහට ඔයාලට පේන පාර අයිනෙම තමයි මේ දිය ඇල්ල තියෙන්නේ. පොඩ්ඩක් වැස්ස වගේ එන නිසා හිමීට ආවා අපි. ඉක්මනින්ම ඒ ගන්න පුළුවන් අපිට. ගොඩක් ළඟ තියෙන නිසා පොඩ්ඩක් බලමු ඇතුළට ගිහිල්ලා දියැල්ල මේ කොයි වගේද කියලා. හරිම ලස්සන දියැලක්. ඇත්තමයි නුවර ඉන්න කට්ටිය නම් මේ තැන දන්නවා ඇති. නවට පළාත්වල කට්ටිය නම් මේ දියැල්ල ගැන ලොකුවට දන්නවා ඇති කියලා මං හිතන්නේ. මේ වටේටම ලස්සනට පේනවා. මෙතනින් වතුර ගොඩාක් යනවා. මේ වතුර පාර නම් හරිම සැරට යන්නේ. මාරම ලස්සන දියැලක් මේක නම්. පාර අයිනෙම තියෙන නිසා හොයාගන්නත් ලේසි වලට. මෙතන පොඩ්ඩක් ලස්සනයි හින්දා පරිස්සමට මම මෙතෙන්ට ආවා. ඔයාලත් ඇවිත් මේ තැන බලන්න කියලා මං කියනවා ඔයාලටත්. ඇත්තටම ගොඩක් ලස්සන තැනක් නිසා. බැම්ම ළඟට ඇවිල්ලා නම් බලද්දි ලොකු වතුර පාරක් එනවා. මෙතන ලස්සන ෆොටෝස් උනත් ඔයාලට ගන්න පුළුවන් ආවොත් පුළුවන් වෙලාවක ඇවිල්ලා බලන්න ඔයාලා. පවුලේ කට්ටියත් එක්ක උනත් ඇවිල්ලා මේ දියඇල්ල බලන්න පුළුවන්. අද නම් සෙනඟ කවුරුදුත් නැහැ වගේ අපි දෙන්න විතරයි ඉන්නේ. වතුර පාර නම් හරිම සැරයි. මේ දවස්වල වහින නිසා වතුර පොඩක් සැරට එනවා ඇති. ලොකු වතුර පාරක් එනවා මෙතනින්. ඉතින් මගේ හස්බන්ඩ්ත් පොඩ්ඩක් පල්ලෙහාට ගිහින් බලනවා. එයාට පොඩ්ඩක් පල්ලෙහාට යන්න ඕනේ කිව්වා. පොඩ්ඩක් පරිස්සමෙන් යන්න ඕනේ එතනට. වතුර ටිකක් සීතලයි. මේ වගේ හැංගිච්ච තැන් ගොඩාක් ඇති කියලා මං හිතනවා ඔයාලා නොදකපු. ඉතින් අපි මේ වීඩියෝ එක ඔයාලත් එක්ක ෂෙයා කරගන්න හිතුවේ. ඔයාලත් මෙතන දැකලා නැත්නම් එන්න කියලා අපි ඉල්ලීමක් කරනවා. ඒ වගේම අපේ channel එක subscribe කරන්න කියලාත් පුංචි ඉල්ලීමක් කරනවා ඔයාලගෙන්. ලොකු වතුර පාරක් මෙතනින් එන්නේ. මාරම ලස්සනයි මේ ප්ලේස් එක. ඇවිත් නැති කට්ටිය ඉන්නවා නම් ඔයාලා ඇවිත් බලන්න. ගොඩක් ආස හිතේ මෙතෙන්ට ආවහම හරිම නිස්කලංක පරිසරයක් තියෙන මෙතන. පාර අයිනෙම නිසා ඔයාලට හොයාගන්නත් ගොඩක් ලේසි. දැන් නම් වැස්සක් ඒගෙන එන්නේ. ලොකු වැස්සක් එන්න වගේ යන්නේ. දෙමින්ඩ කලින් යන්න වෙනවා. එහෙනම්
ඉතින් අදට අපි මෙතනින් නතර කරනවා. ඔයාලත් පුළුවන් වෙලාවක මෙතන ඇවිත් බලන්න. අපි ඔයාලට තව වීඩියෝස් මේ වගේ හැංගිච්ච තැන්වල ආයෙත් ගේන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් හැමෝම අපේ channel එක subscribe කරන්න කියලා ඉල්ලීමක් කරනවා. එහෙනම් අදට අපි මෙතනින් නවතිනවා. bye.